Hello guys, අද යොහානි අක්කත් එක්ක අමුතුම නාටකමක් නටමු. ඉතින් කතාව පටන් ගත්තේ මෙන්න මෙතනින්. ඉතින් ෂූටින් පටන් ගන්නක වෙලා තිබ්බත් කලින්ම ෂූටින් කරන තැනට ආවා. මේක තමයි මං යොහානි අක්කත් එක්ක වැඩ කරන ෆස්ට් ටයිම්. ඔන්න දැන් මං නටන්න යන්නේ. Guys, she is so kind and beautiful, pretty and she so good. ඇත්තටම යොහානි අක්කා කියන්නේ කිසිම ලොකු කමක් නැති කෙනෙක්. ඒක ඕන කෙනෙක්ට තේරෙනවා. ඉතින් මගේ යොහානි අක්කගේ මේ ඩාන්ස් එක TikTok, Instagram, Facebook, YouTube හැමතැනම යොහානි අක්කගේ ඇකවුන්ට් එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. දැන්මම ගිහිල්ලා බලන්න. ඊට පස්සේ මේ ඩබලත් පටන් ගත්තා. මගේම ට්‍රැක් එකේ දෙන්නේ. Hello guys. ඊට පස්සේ මගේ සෝලෝ ඩාන්ස් එකත් පටන් ගත්තා. යා කැරකිලා. ඇත්ත වශයෙන්ම කිව්වොත් එදා දවස සුපිරි. මේ ළමයා ඕ ලෙවල් ලියලා ඇවිල්ලා පට්ට නිදහසේ ඉන්නේ. මේ නංගිත් මාරම හොඳ එක්කෙනෙක්. නෑ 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 අක්කා අක්කා ජනුෂි අක්කා. And this is Vidusha අයියා. Hello. Yohani අක්කගේ අලුත් සින්දුව ගැන ඔයගොල්ලෝ මොනවද හිතන්නේ? මරුනේ. කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මගේ ෂූටින්ග්ස් ඔක්කොම ඉවර වුණා. හැබැයි ඉතින් මෙයා මෙතන වෙනම නාටකමක් කරන් තමයි යන්නේ. ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි. ඒක පට්ට ලස්සනයි. අපි දෙන්න ඉතින් ඔහේ යනවා. වීඩියෝස් ඔක්කොම සුපිරි. And thank you Yohani අක්කේ. විදුෂ අයියාගේ ස්ටෙප්ස් ටික පට්ට ලස්සනයි and මාරම ස්මූත්. මේ ඉන්න අලුත් වීඩියෝග්‍රැෆර් කන්ටැක්ට් කරගන්න මොන හරි වීඩියෝ කරගන්න තියෙනවා. ඊට පස්සේ අපි ගියා ඔක්කොම ෂූටින් ඉවර වෙලා කන්න. එහෙනම් ඉතින් බයි. මම යන්න. මම ඔමෙත්..